Hello friends, ඉතින් මොකද වෙන්නේ? අදත් තව සුපිරි වීඩියෝ එකකින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ගේමින් සෙනෝ YouTube නාලිකාවේද. ඉතින් අද අපි යන්නේ හොල්මන් බලන්න. හොල්මන් දන්නවනේ හොල්මන්. අපි අද යන්නේ හොල්මන් බලන්න. හරිද? මේක අද අපි ගහන්නේ මල්ටිප්ලේ එක. ඔය ඉතින් මේ මල්ටිප්ලේ ගහන එක කෝ කොයි මගේ පාර්ට්නර් අර යන්නේ. වරේ. කොයි අම්මට සිරේන හැප්පුණා. කවුරු හරි TikTok බලනවද? මගේ වරේ වරේ කොහොමද? හිටපි මගේ වාහනේ. මේ මං ෂෝට් කට් එකක් දාලා යන්නේ. මගේ බම්බි බම්බ බම්බ බම්බ. යන්න තැන කිව්වේ නෑනේ උඹ දැන්. ඈ? අපි යන්නේ කොහෙට එක් කියලා කියපන්. අද යන්නේ හොල්මන් බලන්න. බලි බලි කප්පා කියන තැන තමා තියෙන්නේ හොල්මන්. It's okay. මෙහෙම හරිද මේ කතන්දරේ අහගන්න බෑ හූතා. ඒ බත් වරේ. ඒ උඹ ගියාද? ඔව් ඉතින් උඹ නෑ. පොඩ්ඩක් හිටපන්. කාර්මික දෝෂ තිබ්බා එහෙම තමා. ආ හරි හරි. අඩෝ. අඩෝ ලයිට් එක බලපන් ගැම්මට බස් එකේ සුපිරි නේ. ගොඩක් අඩෝ ලස්සනට පේනවා ඈතට නිකන් මොකෙද්ද වෙනවා වගේ බං. ආයිස් ගැම්මනේ බස් එකේ. හැප්පෙයි. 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 අපේ ඩ්‍රයිවිං තියෙනවා පුතා. යයි යන් නෑ වා වෙන්න ඕන දේ කියන්නකෝ දැන් යන්න දේ. යන ගමන් කියන්නේ. කියහන් කියහන්. ආ තෝගේ ගියා එන්න. හිටපි එනකන්. වමට සිග්නල් දාලා දකුණට කපපන්. ආ. වමට සිග්නල් දාලා දකුණට කපන්නේ. මං ඇප්පුණා හොඳ වැඩේ එතකොට. අඩෝ ඒ ඩ්‍රයිවිං අවුල් බං මං ලයිසන් එක ගන්නත් නෑ. මං ගත්තෙත් නෑ නේ බං. මේ බේනවද? මං එනවා බෑ බං. එන ගම. ආ පොඩ්ඩක් මේක ලස්සනට පේන විදිහට දාගන්න. මට කියපන් කම්මැලි. මොනවද කියන්නේ? වීඩියෝ එකේ මුල් ටික කම්මැලි වෙන ආයිස් කොහමද බස් එක නේ සුපිරියන්නේ. පොලිසියක් ගාවින් යන්නේ මට පේන විදියට. ඇස් දෙකකුත් තියෙනවා බස් එකේ අම්මට සිරි වෙනවා බස් එක කොයිද යනවා ඕයි ඕයි. බඩු හරි වගේ. ඕ කොයි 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 කොයි. ඒ උඹ ප්ලේස් එක දන්නවනේ හොල්මන්. ඔව්. එහෙම වෙනවද? එතෙන් යද්දි රෑ වෙයි. වෙනවද? ඔව්. හතයි වෙනවා දැන් රෑ වෙනවා. පස්සේ බලන්න හොඳ. හිටපන් හිටපන් මං එන ගමන් කඩ්ඩාගෙන සිද්ධ වෙලා තියෙන දේ දන්නවද අපි කොහෙද යන්නේ කියලා දන්නවද දැන්? නෑනේ. මොකටද යන්නේ කියලා දන්නවද දැන්? ඇයි යන්නේ කියලා දන්නවද දැන්? මොකුත් දන්නේ නෑනේ. ඔයා තාම විස්තර ගන්න ඕනේ ගමනේ මේ විස්තර. කියන්න බලන්න. එන්න නඩේ ගුර හරිද? නඩේ ගුර ඔයා ඔය කියන්න ඔයා යන විස්තර දැන් මොකද වෙන්නේ? සීන් එක. මේ බලි කපාපන් කියන නගරේ පොඩි මිථ්‍යාවක් තියෙන එක ගමක හොල්මන් ඉන්නවා කියලා. ඈ. අපි යන්නේ ගමේ හොල්මන් ඉන්නවද නැද්ද කියලා බලන්න. ඉඳීද? ඒක තමයි බලන්න යන්නේ. ඍතුගේ හොඳ නෑනේ. අපිට ගහයිද නෑනේ? කියන විදිහට මායාකාරයක් කර ආච්චි කෙනෙක් තමයි මැරිලා තියෙන්නේ හරිද? බටකොළ ආච්චි දන්නේ මෑණියෝ කියලා කෙනෙක් අහලා තියෙනවද? මං හිතුවේ බටකොළ ආච්චි කියලා. සෙව්වන්දි මෑණියෝ තමයි මැරිලා ඉන්නේ අපි ආව හොයා යන්නේ. වමට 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 හරි හරි BS. BS ඒක ඉවරයි. අපේ අම්මා හැප්පෙනවනේ මේ මෙහා ඉතින් ඩ්‍රයිවිං බෑ. ඒකට මං බලන්න ඕන ලස්සන බස් එකක් තියන් කූල් ඩවුන් එකෙන් එන විදිය. එහෙම කියලා හැප්පෙන්න ඕනේ ඉස්සරහින්. අකුණු ගහනවා හෙනත් ගහනවා යකෝ. ඕ බස් එක බයි. මේ නගරේ එන අපූත බ්‍රේ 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 ආය යන්න ඒ මේ නගරේ ආවත් පහිනවා යකෝ. මේ නගරේ එන අద్භූත ප්ලේස් එකක්. අద్භූතයි වගේ තමයි වුණාට බලමු. ඔය මං ඉඳීද නැද්ද කියලා. මං නෑ ඔයාට බලන්න දන්නේ. කොහමද මගේ ඩ්‍රයිවිං පුතා? ඩ්‍රයිවිං නම් ඩ්‍රයිවිං ඈ ඉතින්. හැප්ප ගත්තේ නෑ තාම එක තැනක්වත්. එන්න ගහනවා. අඩෝ කුණාටුවක් අස්සේ යන්නේ බං. තෙල් ඉවරනක් කියලා. ඒ සෙඩ් එකක් තිබ්බොත් කියපන් ඈ ලීටර් 11 ඉතින් මදි. ආ උඹට කෙලුණා. ගිය පාර මට කෙලුණා. මේ පාර උඹට කෙලුණා. වමට. මට අහු. ඒ සයික් සයික් කුණුහරුප දානා. ඒ උඹ කොයිද බං ගියේ? මෙහෙ යන්න ඕනේ. මම ඉදිරියේ ඉන්නේ. මම හරි ප්ලේස් එකේ උඹ තව වැරදි. ඈ මැප් එක බලලා එන්නකෝ පොඩ්ඩක්. ඈ නෙමෙයි වර මේ පැත්තේ. පොඩ්ඩක් පාර පැන්නා වගේ සීන්. අනේ මං හරි මං හරි. පාර පැන්නේ නෑ තොට පැන්නා. මං යන පාර හරි. ඔව් මං පාර පැන්නා. තෝ එන්නේ යන්නේ තුර පාරකින්. බලන්න ඩ්‍රයිවිං මෙයා කොහොමද ඉතින් ගත්තේ කියලා සුපර් නේ. කොහොමද මගේ වංගුව එක පාරක්වත් හැප්පුණේ නෑ. මට මොකක් හරි වැරදීමක් සිද්ධ වෙලා තියෙනවා. දෙන්න එකට නෙවෙයි යන්නේ. එහෙනම් දෙකටද යන්නේ? ආ උඹ මගේ එහා පැත්තේ. අඩෝ මං එනකන් හිටපන් තිරිසනෙක් වෙන්න නැතුව. ඉවරයි. කණු කණු. හැප්පුණ නෑ කෝ, චුට්ටක් හැප්පුණා. ඒ වුණාට අර දාරානුපාතික හැප්පිල්ලක් නෙවෙයි ඈ. එහෙනම් මේ නගරෙක මං මිනිහෙක්වත් නෑ බල්ලෙක්වත් නෑ අඩෝ. සිරාට ඈ වාහනයක්වත් නෑ, අපි දෙන්න විතරයි ඉන්නේ. අඩෝ මෙහෙත් ආවේ ඇයි බං? මේ හොල්මන් නිසානේ මේ පැත්තේ කවුරුත් එන්නේ නෑ කියලා ඔය තියෙන්නේ නේ. ඒකත් මේ මොකෙක්වත් නැතුව ඇති. ඇයි අපි විතරක් ආවේ? අඩෝ හවස් වෙගෙන ඉන්නේ. අඩෝ දැන් නම් සීන් එක භයානකයි. අපේ ළඟ උළනෙක් ඉන්නවා. අපේ ළඟ ඉන්නවා මේ ගෝනි බිල්ලෙක්. එයාට කියන්නේ මහසෝන, අනිත් එක අයිරියකා. කවුද මෝහිනීගේ හස්බන්ඩ් තමයි මෙතන ඉන්නේ. බලන්න බස් එක යන ලස්සන අන්න ගියා යන්න. බලු බල්ලෙක් නෑනේ බස් ඉරාවට මේ. ෂෝ කොහොමද මගේ බස් එක සුපර් නේ, පහර නේ. ආ ලයිට් එක බලපන්, ලස්සන ලයිට් දැම්ම බස් එක එනවා. නඩේ ගුරෙක් නන් නෑ, නඩේ ගුරා ගිහිල්ලා. ආ දැක්කනේ ගැම්ම. ඒ කට්ටියත් කැමති ඈ බස් එකට. ෂෝ කියලා එලවනවා බස් එක. බං එලවු සීන් එකක්ද තියෙන්නේ? ෂෝ ගොට්ට ෂෝ ගාන. ආ බලි කපාකම් වලට අපි ඇතුළු වුණා නේ. යන්න එපා පාර මේ හරි ඉවර වෙනකන් නෙවෙයි යන්න ඕනේ. ඒ ඊට මං බ්‍රේක් එක තෝ අර මගේ පස්සේ. ඉවර කරන්න නෙවෙයි තියෙන්නේ. පොඩි මැප් එක පොඩි මං මැප් එක දිග ඇරලා බලන්න ඔතන යන්න ඕනේ කියලා. අයියෝ අපි වැරදි තැනට ඇවිත් තියෙන්නේ. ඇයි? මෙන්න මෙතෙන්ට යන්න ඕනේ. මට මතක මාක් කරපන්. මේ මාක් කරන්නේ මේ ෆ්‍රී ෆයර් නෙවෙයි මල්ලි. අම්මා සිරි. දැන් ඉතින් ආයෙ යන්න ඕනේද? මේ උඹ හරි මං උඹගේ පස්සෙන් එන්න. බා අවසානයේදී ඉන්නේ. ඔව් මේ ඊළඟ මැප් එකේ ඉන්නේ. එහෙනම් කැරක් ඊට පස්සේ හරව ගන්නවා. මේ කර කඩන්න දෙන්න. හරි මම හරව ගත්තා මං ප්ලේස් එකට යනවා. අඩෝ තෙල් ෂෙඩ් එකක් තියෙනවා. තෙල් ෂෙඩ් එකකුත් තියෙනවා. ආ උඹ ඔබට පේනවා ඊට පස්සේ මේ නම පේනවා. තෙල් ඕන නම් ගහන් හරි හමු. ඊට පස්සේ එන ගමන් ජෙට් එක වගේ එන ගමන් පොඩ්ඩක් හිටපන්. සෙනික එනවා, සෙනික එනවා. නෑ මේක ඇසි මරු. දැන් එතන ගියාම බොරු රියැක්ෂන් එකක් හරි දාපන් ඈ. යකෙක් දැක්කා වගේ. නැත්තම් චොරන්. එතන ඉන්නවා කියලා ඉතින් බලමු ඉන්නවද නැද්ද කියලා. කොහමද නේ හිටියාම? එළියට වෙලා. අපි වෙලාවට හවස් වෙද්දි මෙහෙට යමු. අඩෝ මේ මරු සීන් එකෙන්ද අපි උඹට මාව එනවත් පේන්නේ නැද්ද බං? ඒ ගේ වහිනවා. මේ උඹ යනවද ඉන්නවද මං එනකන්? ආ යනවා ඉන්න නේද? හිටපන් මේ මං තෝ හොයාගන්නේ කොහොමද? නෑ ඊළඟට පාගල වරින්. ආ මේ යන්නේ උඹ. එහෙනම් වරින්. උඹගේ පුක පැත්තේම. දැන් උඹ සෙට් එක හොයාගත්තද? සෙට් එක පාස් කරන්නේ නැත්නම් මෝඩයා වගේ. අපිට තෝ කිව්වද ඉතින් අමු ගම ඒ පහයි ලීටර්. හරි හරි ආ හරවන් යන්න වෙනවා උඹට. හරි මං ගිහින් එන්නද? ඒ උඹ හිටපන් මං පොඩ්ඩක් නවත්තගෙන යාළුවා වෙනුවෙන්. මට ආයෙ හැරෙන්න බැරි කියන්නේ පොඩි මං මැප් එකට යන්න බලන්න. ආ. ආ වැඩි දුරකත් නෙවෙයි තියෙන්නේ අපිට ප්ලේස් එක. මං සෙඩ් එකකින් එන්න. ඊ මට හරියටම තැන මතක නෑ. තෙල් ජුණ්ඩක් ගහගෙන. මෙතන මේ හොයාගන්න බැරි තැන. සිරා කතාවක් නෙවෙයි. මේ ඇත්තටම හොල්මන් ඉන්නේ. සෙව්වන් දෙනා ඉන්නේ. මේ ෂෙඩ් එක පේන. ආ, හරි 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 ෂෙඩ් එක දැක්ක, ෂෙඩ් එක දැක්ක, ෂෙඩ් එක, ෂෙඩ් එක, ෂෙඩ් එක. සෙව්වන් දෙනා. අඩෝ මේ මාව තනි කරලා යන්න එපා කො වයිට් බැරි බලපන් ලයිට් දාලා. ෂෙඩ් එකට ආවා යාළුවනේ. මම යකෝ බය හිතෙන්නේ නැද්ද කියලා මෙහෙම ඉද්දි මං විතරයි බස් එකෙත් මං විතරයි කෝල් එකේ විතරයි ඔබ ඉන්නේ. මට ගන්න පොල් පොල් පොල්. පොල්? අයියෝ සල්ලි 2009 ඕක මොකක්ද අනේ? Dimulai dari angka 0 ya. කනවා ඒ දාගන්නනේ. ඔය නංගි කීයක් හරි ඕනේ. ඔය අක්කලා කියනවා අහන්න එපා ෂුවර් නෑ ඔබ එක්ක යයි ඈ ඔයත් හරි. ටොපි දෙන්නෙක් අන් කිව්වා. අක්කලා ටොපි විතරක්ද? කියන්න බෑ අද කල් ඉක්මනට ගාපන් ඉක්මනට ගාපන් මං පොඩ්ඩක් අක්කේ. පාර දෙපැත්ත බලන්න. ඔබ එනවා. ඔයා නම් ස්ලෝ අක්කේ මම වැඩක් නෑ. ඔయిత වඩා හයියෙන් ගාන අපි සඳරු මල්ලි. කොයි කොයි අප්පා? හරිනේ. Terima kasih, hati-hati di jalan. ජලා ජලා නෙමෙයි ඉංගේ ජලා තමයි කියන්න තියෙන්නේ. අඩෝ කරුවල වෙලා තියෙන ඉක්මනට යන්න. එනවා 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 සෙනික එනවා සෙනික පටස් ආවා. ඒ ඔබ නෑ ඒ ඔබ. ලීටර් 200ක් තියෙනවා ගැම්මටම මං එන ගමන් ඉන්නේ සෙනික එනවා. අඩෝ මිනිස්සු නෑ. එළෝ අක්කේ බීම බෝතලයක්. මං බය වෙලා ගියා. මං බැලුවා මම කඩේ ඇතුළට ගියා. ඒක තමයි. අලුත් තාක්ෂණය කොහොමද බග් එක කරන් කඩේ ඇතුළට ගියේ මොන හරි බොන්න පුළුවන් වුණේ. මං බස් එකත් එක්ක සෙල්ෆි එකක් ගන්න අන්තිම වතාව නම් ෂුවර් නෑ. ඔය කොහොමද යන්නේ? එහෙනම් යාළුවනේ වෙන මේ ගපුර. කෝ මගේ යාළුවා අර හරිය තමයි ඉන්න ඕනේ කොයියා. ඒ මේ මේ මා පේනවද? Yes ළඟම ඉන්නේ නවත්තන්න මං මෙතන ඉන්නේ. එනක මං ක්ෂණික ගාගත්ත තෙල් ටික මං 200ක් තියෙනවා. කොයි උඹ? එන වේගෙට පාලනය කරගන්නත් බෑ. 124ට ආවා. දිනුත් අර කොහෙද දන්නේ ගැටෙන්නේ. හරි හරි ආවා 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 ආවා. ඒ කෑල්ල කපන්. මාර නම් කෑලි ගොඩාක් තියෙනවා කපන්න. ඒ කෑල්ල කපන්න වෙනවා බං. යයි යන් නිපුන්. උඹ යන්කෝ. නැගලා වරෙන්. මං මෙතන ඉන්නවා. මම හිමීට ස්ලෝ එක යනක මං මා පාස් කරන් යන්නේ. රෑ 7යි වෙලා. ඉක්මනට යන් උදේ වෙන්න කලින් අපිට රෑ තාම බලා ගන්න ඕන හොල්මන. යකෝ රෑ අපි දෙන්නා අද නම් බාබිකියු දාලා රෑ කෑමට ගන්නවා ෂුවර්. ඉක්මනට පලයන් තෝ. ආ අම්මට සිරි ආ යනවා ඩම්මු. කිව්වත් කිව්වා යනවා මම ආයි ඉක්මනට යනවා කියන්නේ යකෝ මට. ඉක්මනට යනවා. හැපි හැපි. චුට්ටක් හැප්පුණේ. පොඩ්ඩක් මම මැප් එක බලන්න මට මැප් එක ඕපන් කරලා නැත්නම් සෙට් වෙන්නේ නෑ. පොඩ්ඩක් හිමීට එන්න. අඩෝ ගොඩනැගිලි බං මේ පැත්තේ. පොඩ්ඩක් ස්ලෝ එකක් ඔය යනවා වගේ පේනවා. ආ අපි ළඟයි. මගේ පස්සෙන් එන්න. මම සිටියම දික් කරගෙන යන්න. පච්චෙන් යනවා පච්චෝ පච්. අම්මට උඩ යන උඩම ගියා. මූ අප්ප ගන්න වෙලක් නෑ උඹ නම් ලයිසන් නෑ බං. මගෙන්වත් බලලා පුරුදු යන්. වාහන පදින හැටි එක්කඩ යනවා. තව පොඩ්ඩක්. අඩෝ දැන් නම් බය මට එන්න බෑත් වගේ ඈ. ලයිට් එක දාගත්තා. ඕන් දැක්කද? ඌ කියවනකොට හොඳ වැඩි. පොඩි වෙනස්. හරි එන ගන්නවා හරි. අද අපි දෙන්න ඉවරයි බං. ගේමින් සෙනෝ YouTube නාලිකාව නවත්තන්න නෑ ලයින් එකක් යන්නේ. මේකෙන් පස්සේ අපි දෙන්න හම්බ කොහෙටද ගියේ උඹ? දුරයිද තව? ඒ අපිට අපි අතරමං වෙලා ඉන්නේ මේ නගරේ. බලන්න මම ළඟ ඉන්නේ. මගේ පස්සෙන් එන්න. ඒ උඹ කොහෙද බං? ආ බලන්න මැප් එක උඹයි මම රවුමක් ගහනවාට. බලපන්. මං හරිද එනවා වැරදිද? මැප් එක බලපන් උඹයි මායි මෙතන ආතල් එකේ රවුමක් ගහනවා. උඹ හරිද ඉන්නේ ඔතන නවත්තන්න ඔතන නවත්තන්න. ඈ? ඔතන නවත්තන්න. වරේ. උඹ හරි තැනක් දැන මම එනවා මට දෙන්න. දැන් අනිත් පැත්ත ගහන්න වෙනවා නේද? ආ මේ ඉන්නේ උඹ මේ ඉන්නේ? ආපෝ මොනවද බං අප්ප ගන්න එකමනේ කරන්නේ. ඉතින්. මේ සයිඩ් එකට දාන්න ඕන. ඔව් මං මෙතනත් දන්න හරි තැන හොයාගමු පොඩ්ඩක් ඉන්න පොඩි වටයක් ගහමු ඉතින් මේ නගරේ කවුරුත් නෑ අඩා. කවුරුත් නෑ නේ එළි වෙන්න කලින් හොයාගන්න ඕන අපිට. අපි මේක හොයාගත්තා පත්තර විස්තරයකට දාමු. මෙන්න අද අප ලැබුණු විශේෂ පුවත ආච්චි රේ අප්පන්න බලයන්. අපිට දුක ගහිත් දැන්. බලයන්. මේ පැත් මේ කැලෙන් බහිමු පොඩ්ඩක්. ඔයා ප්ලේස් එක හරිද කියලා බලන්නකෝ එන. ඒ මේ ප්ලේස් එක නේ මට මතක විදිහට හරිද පොඩ්ඩක්. මේ ප්ලේස් එක නෙමෙයි නෑ පාළු තැනකට නෑත් බං. ආ දිව්වා ඒ මොකෙද්ද දිව්වා. අඩෝ බස් එකක් තියෙනවා. උස්සන්න. අනේ මගුල කතා නේ. ඊ අනේ අයියෝ මාව බේරගනි. ඒ අපි වගේම බලන්න ආපු ඩයල් නැද්ද කොහෙද නේ බං? ඌ නෑනේ දැන් අපිටත් ඕක වුණා. මේ ස්පොට් එක ඇයි බං මට මිනිස්සුනේ මේ ළඟම තියෙන්නේ. ආ මේ පැත්තේ. මේක දුවනවා අයියෝ මොකෙද්ද ඔය මාත් එන්නද? වරේ වරේ උඹ විතරක් සැපට ඉන්නේ. වරෙන් යකෝ බලයන් යකෝ. කොයි පැත්තේද දැන් උඹ ඉන්නේ මෙහෙද මෙහෙද? ආ මේ ඉන්නේ. ඒ ඔකේ. ඒ හොල්මන් බලන්න ඇවිල්ලා අපි දෙන්න අල්ලන් සෙල්ලම් කරනවා වගේ සීන් එකක් තියෙන්නේ ඔයි. මේ බබා බලන්න. ජගි ජුංගි ජගි ජගි. මු සිතුන් වගේ ඩයලොග් එකකුත් වගේ බං. සිතුනුත් වගේ නේ නටන්නේ. හරි හරි. පාරක් තියෙන හැබැයි පාර නෑ නේ පොඩ්ඩක්. ආ පාරක් තියෙනවා. ඔය දුවද්දි පට්ට. කොහේ යනවද දන්නේ නෑ මේ අයිකුන්ට ගැම්මේ නෑ මැරිච්ච අයිකුන්ට වගේ මූ දුවනවා. අපිට පාර ඩිංගි පිරිසක් වෙලා තියෙන්නේ පොඩ්ඩක් ඉන්නවා ඔය. මෙහෙ වෙන්න බෑ බං පාළු පාරක් ඒක බං. ඔව් ඔව් මටත් මතකයි. මෙතන නෙමෙයි. අපි දැන් බෙදලා ගිහින් හොයමුද කියන්නේ? ඕන මේ ළඟම තියෙන්නේ. මේ මේ රවුන්ඩ් බෝඩ් මේ ළඟම. ආයිස් මගේ බස් එක බලපන් අයියෝ. මම නා බස් එකට බෙදලා ගිහින් හොයමු. බෙදිලා යන්න බෑ. ඒ මා තනි කරන්න එපා යකෝ. බයි. කතා කරන්න එපා ඔය එක. ඈ. මොනවද මල්ලි කරන්නේ? තමුසේනේ ඔය අහක බලා යන්නේ බීලාද ඔය යන්නේ? ඒ කොතනද දැන් අපි ඉන්නේ? අපි ඉන්නේ මෙන්න මෙතන. ඉතින් හරිනේ උඹ මාක් කරේ මෙතන. ඉතින් එතන තමයි මං හිතුවේ. මෙන්න මෙතන ගිහින් බලමු මෙන්න මේ පොඩි හිලක් තියෙනවා. හිලක් තියෙන තැනට දැන් කලින් බල්ලික පවම බල්ලෙන්න තිබ්බේ. අයියෝ මං ආයෙත් මෙතන මෙතන නෑ. මට ඔබන බෑ මේ ඉන්න පොඩ්ඩ වෙලා තියෙන්නේ. අඩෝ වදිනවා වදිනවා ඉවරයක් නෑ බං. ආයුධයක් නෑ ඉස්සරහට. එනවා එනවා. ඒ ඒ උඹ යන්නේ හරි පැත්තේනේ. මම නොදනී දෙයියෝ දනී. මම යනවා මැප් එක බලා යන්නේ. ගැහුවා පහරම රිවර්ස් පාරක් ඈ අයිස් කොහමද ඩ්‍රයිව්? අම්මට ඉන්නෙත් මං විතරයි. තෝ කොහෙද යන්නේ කියපිකෝ තෝ වටේ යනවනේ. මටත් පැත්ත පැටලලා ඉන්නේ ඔය. පැත්ත පැත්තේ. බෙදිලා බෙදිලා ගින් වයමුද? බෑ. කොතනද ඇත්ත මේ හොල්මන් පාර? ආයි. යාළු කොයි කියලා හිතන්නේ? උඹ යනවා තාම. මම හිතන කොහෙද ඇත්තේ බං මේක? මටත් අමතකයි එක පාරක් අපි ගියානේ. බලි කපා පාන් වලට. අපි බලි කපා පාන් වලට ගියා මතකයි මේක රෙඩ් උස්සලා බැලුවා. මේ ඉන්නේ නිපුණ. නිපුණ සහ හරි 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 එක්කඩු ගියා. මේ ඔය පාරද? මතක නෑ පොඩක් බලනවා හොයලා. මාර ඇවි වීඩියෝ එක ස්ටොප් කරපන්. අපි පොඩ්ඩක් මෙතන රිලැක්ස් වෙලා යමු බං. නවත්තපන්. දෝ. අම්මේ පොඩ එනවා බලන්න. මේ මම මාත් නැත්තුවා පොඩ්ඩක් අපි රිලැක්ස් එකක් ගමු එහෙනම්. හරි ගයිස් අපි හොල්මන් ඉන්න ප්ලේස් එක හොයාගත්තා. නිපුන් යම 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 හොල්මන් ඉන්න ප්ලේස් එක හොයාගත්තා. යම යම යම. ඔව් යයි යයි යා. ප්ලේස් එක හොයාගත්තා. අඩෝ නයිස් බං. නයිස් නයිස් ප්ලේස් එක හොයාගත්තා. අපි ටිකක් යන් එහා පැත්තට. මේ මෙතන බස් එක ගන්න නවත්තන්න. මෙහෙ නවත්තන්න මම නවත්තන්න මම නවත්තන්න. මම නවත්තන්න. අඩෝ මං හිතුවේ අපි මෙතන එන්න පුළුවන් කියලා. කොහොම හරි අපි හොයාගත්තා බස් එක. එන්න අපි බැස්සා පාරු පොට් එක මේ වන් ළමයි මගේ බස් එක සෝයි නේද? හරි හරි. මේ ටික්ටොක් කරන දොර යනවා. එනවා එනවා එනවා. මේ එන්නේ ගහන වැස්ස එක ආවේ බං. අපරාධ මේ වැස්සේ ආවේ. ඔය එනවා. මට තනියෙන් යන්න බෑ. ඔය මොකද්ද එන්නේ? ඔයි. හරි හරි හරි. ඒ මට බයයි ඔයි. ඊ මේ තියෙන්නේ. ආ යාළුවනේ ඔයාලට පේනවා ඇති මේ උඩින් අර දුමක් වගේ යන්නේ අර අර පැත්තට යන්නේ අර. අහ ඉන්නවද? මේක ඇත්තක්ද? ඔව් ඔව් බං මේ පැත්තට දුමක් ගියා. ඊළඟ පෙන්නන්න මම මේ සූම් කරන්න ඕන මේ උඩ පැත්තට යන්න බං. මේ පැත්තට ගියාද? ආ මේ ඉන්නේ බං මේ අර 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 යන්නේ අර යන්නේ. වරෙන් එහාට මාත් එක්ක. ආ මේ පැත්තට එනවද කොහෙද? මට තාම පේන්නේ නෑ කාව. වරෙන්කෝ මාත් එක්ක. වරෙන් මං හොයා. මම උඹ ගන්න. අහස සැරිසරනවා. ආ මේ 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 ඒ මේ ළඟට එනවා. මේ ළඟට බලපන් ළඟට. ඔවත් එනකම. ඒ ඒ හොල්මනක් ඒ මේ ඒ මට පේන්නේ නෑ. ආ හරි දැක්ක දැක්ක හරි. හරි හරි. ආ යනවා ඒ. ඊ ඊ දුම දාගෙන මේ මේ මගේ ළඟ මේ මගේ ළඟ. මං කිව්වා සෙව්වන්නේ බෑ නැත්තක් කියලා. ඒ මගේ ඔල ඒ අපි කිව්වනේ ගයිස් අපි හොර බොරු වංචාව නෑ. හොල්මන් බලන්න ආවා. මේ ඉන්නේ හොල්මන තමයි මේ ඉන්නේ. ඒ හොල්මන මේ ඒ කුස්සයයි. බොරු එඩිට් නෙමෙයි බොරු එඩිට් නෙමෙයි. ඔයාලත් බලි කපාපන් ඇල මේ මැප් එක පොඩ්ඩක් මං ඔයාලට පෙන්නන්නම් හොඳට. මේ ඔයා බලාගන්න මෙන්න මේක. මේ තියෙන්නේ මේ මොකද්ද මේ තියෙන්නේ බුන්දරන් මොන්නියට් කියන එකට ගිහිල්ලා බලන්න. මේ තියෙනවා. ඒ මේ මෙතන ඉන්නේ බං. ඒ වැස්ස පෑයෝ. වැස්ස පෑවගේ නේ හොල්මන් ඉන්නවා මේ. ආයෙත් මට පේන්නේ නැතු ගියා බං. මේ මී බලපන් මේ මගේ පැත්තට එනවා. මගේ පැත්තට එනවා. ඒ උන් අපිට මුකුත් කරන්නේ නෑ නේ බං. හොල්මන ආවා. හොල්මන හොල්මන ආවා මේ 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 මගේ ළඟට එනවා. මේ ඒ මේ මේ මූ කොස්ස උඩින් බං යන්නේ. කොස්ස උඩින් යන්නේ. ඊ කොස්ස උඩින් ගියේ බං. කොස්ස උඩින් මැස්සා. කොස්ස උඩින් ගියේ ඩයල් එක. ප්ලේන් එක යනවා ආතල්ම සීන් එක. කොයි ප්ලේන්? අර උඩ බලපන්. අර පැත්ත. ප්ලේන් එක හොල්මන බලපන් අඩෝ ඒ. ඔව්. ආ හරි. ඒ එන්නේ. හවස් වෙගෙන එන්නේ දැන්. හැබැයි කොස්ස උඩට මචං යන්නේ ටයර් එක. උන් බලපන් ඈ. කොස් උඩ කියලා ෂුවර්ද? ඔව් ලං මගේ ළඟටම ආවනේ බං. ඔව් බලන්න මේ ළඟට එයි තාම ආයෙත් මෙතන මං උඩ යනවා කඳු උඩ යනවා. කන්ද උඩ අස්සයා වෙන්න බෑ ඒක. කන්ද උඩ අස්සයා? ඒ කන්දට නේ බං එන්නේ. ඕනි. පොට්ට ගෑණි. ඒ වුණාට කෝ? ඒ ආන් එනවා. හරි මං ගඩනවා මං ගඩනවා. මෙන්න එනවා. ඒ ඒ ඒ ඒ ඒ බයයි. හොල්මන අඩෝ මරුනේ බං. එහෙනම් ගයිස් ඉතින් අද අපි යනවා. ඉතින් අද තවත් සුපිරි වීඩියෝ එකක් හම්බ වෙමු. අද අපි ගියා. ටටා බයි.